2025 පොසොන් උදානය නිමිත්තෙන් අකුරම්බන උතුර සිරි පියදස්සනාරාමයේ ඉදිරිපත් කරන පොසොන් කලාපය. මෙවර දඹදිව සතර සිද්ධස්ථාන අනුරූප දර්ශනය ඇතුළු අංග රැසකින් සමන්විතව සිදුහත් කුමරු උපන් ලුම්බිනිය බෝසතාණන් බුදු බව ලැබූ බුද්ධ ගයාව බුදුරදුන්ගේ පළමු දම් දෙසුම සිදු කළ බරණැස ධම්මික චේතිය, කුසිනාරාවේ පිරිනිවන් මංචකය, මීට අමතරව මිහින්තලා අනුරුව, ශ්‍රීපාද ලාංඡන අනුරුව දිනපතා දන්සැල් සමගින් හොල්මන් මන්දිරය ප්‍රදර්ශනය කෙරේ. මේ සියලු අංග නොමිලේ නැරඹීම සඳහා ජූනි මස 10, 11, 12, 13, 14, 15 දිනයන්හි පස්වරු 6:30 සිට මධ්‍යම රාත්‍රිය දක්වා පැමිණෙන ලෙසට ඔබ සැමට ආරාධනා. සංවිධානය විහාරස්ථ දායක සභාව සමගින් ගම්වාසීන්.